समन्था चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලු අයං බදන්තා ධම්මස්සවන කාලු අයං බදන්තා ධම්මස්සවන කාලු අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත් තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත් තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තථාගත ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදිව මෙලව ජීවිතේ සකස් කරගෙන සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසීලා අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊ타ම ඉක්මන් භවයක කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන උතුම් නිවනින් සැනසීමේ බලාපොරොත්තු ඇතුවයි ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. මේ සිදු කරගන්න මහඟු පුණ්‍ය කර්මයන්ගේ බලයෙන් ඒ සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා ඒ ආකාරයෙන්ම මුදුන්පත් වේවා කියලා ආශිර්වාද කරනවා. පින්නතුනි,
අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට යොදා ගන්න කල්පනා කළේ විමානවත්තු පාළියේ මාංජේට්ටක වර්ගයේහි සඳහන් වන 9 වෙනි වූ පීත විමාන වස්තුව පිළිබඳව කාරණා ටිකක් සාකච්ඡා කරන්න. පින්නතුනි, අපේ භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ භාග්‍යතුන් වහන්සේ අදිෂ්ඨාන කරපු ආකාරයට ධාතුන් වහන්සේලා ඉතුරු වුණා. අදිෂ්ඨාන කරපු ආකාරයට කියලා සඳහන් කරාම ද්‍රෝණ 8ක් ශාරීරික ධාතුන් වහන්සේලා. ඒ මහා ධාතුන් වහන්සේලා ඇරුණාම මේ ධාතුන් වහන්සේලාගෙන් එක කොටසක් අජාසත් රජුවන්ටත් ලැබුණා. විශේෂයෙන් අපේ පින්නතුන් දන්නවා බුද්ධ පරිනිර්වාණයෙන් පස්සේ මේ ධාතුන් වහන්සේලා බෙදුවා එක එක ප්‍රදේශවලට. නමුත් පස්සේ කාලේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඒ අයට පූජා පවත්වන්න අවශ්‍ය ප්‍රමාණයට ධාතුන් වහන්සේලා ලබලා දීලා නැවත සියලු ධාතුන් වහන්සේලා එකතු කරලා එක තැනක තියාගෙන පූජා පැවැත්තුවා. මෙයින් අජාසත් රජුවන්ට ලැබුණ ධාතුන් වහන්සේලා ප්‍රමාණය අජාසත් රජු බොහෝම ගෞරවයෙන් යුක්තව පුද පූජා පවත්වමින් විශාල චෛත්‍යයක් හදලා ඊටමත් උසස් පෙරහැරකින් ධාතුන් වහන්සේලා පූජා පවත්වමින් වැඩමවාගෙන ගිහිල්ලා ඒ චෛත්‍යයේ නිදන්ගත කරන්න යෙදුණා. එතන ඉඳලා ඒ චෛත්‍යයට පූජා උපහාර දක්වන්න යෙදුනේ ජීවමාන බුදුරජාණන් වහන්සේට පූජා පවත්වනවා වගේ. පින්නතුනි, සවැත් නුවර ජීවත් වෙච්ච රජගහ නුවර ජීවත් වෙච්ච එක කාන්තාවක් බොහෝම ශ්‍රද්ධාවෙන් දවසක් උදේ පාන්දරම නැගිටලා මේ චෛත්‍ය රාජානන් වහන්සේ වන්දනා කරන්න යන්න සූදානම් වුණා. ඒ චෛත්‍ය වඳින්න යනකොට මල් 4ක් කඩාගත්තා. පින්නතුනි, ඒ වැටකොළු මල්. ඒ මල් 4ත් අරගෙන තමයි ඒ චෛත්‍ය ගාවට යන්නේ. හැබැයි පින්නතුනි, ඇගේ මේ චෛත්‍ය ගාවට යන ගමන සාමාන්‍යයෙන් අපි චෛත්‍යයක් ගාවට යනකොට පවතින ස්වභාවයට වඩා හුඟක් වෙනස් ආකාරයෙන් තමයි ඒ චෛත්‍ය ගාවට ගියේ. මොකද්ද මේ ඇය ගියපු වෙනස් ආකාරය? අපි ගාව නැති ඇය ළඟ තිබුණ ඒ විශේෂ ක්‍රමය මොකක්ද? පින්නතුනි, ඒ වෙන මොකක්වත් නෙමෙයි. ඇයගේ හිතේ ජීවමාන බුද්ධ සංඥාව ඇති වෙලා තියෙනවා. ඇය චෛත්‍ය දකින්නේ ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා වගේ. ඒ තරම් ශ්‍රද්ධාවෙන් තමයි ඇය චෛත්‍ය ළඟට යන්නේ. පින්නතුනි, කල්පනා කරන්නකෝ අපිත් චෛත්‍ය වන්දනාවට කොච්චර ගිහිල්ලා තියෙනවද කියලා. අනුරාධපුරේ ගිහිල්ලා තියෙනවා. සේරුවාවිල ගිහිල්ලා තියෙනවා. සෝමාවතී චෛත්‍ය වඳින්න ගිහිල්ලා තියෙනවා. කතරගම කිරිවෙහෙර චෛත්‍ය රාජානන් වඳින්න ගිහිල්ලා තියෙනවා. නාගදීප චෛත්‍ය, කැලණි චෛත්‍ය, මේ වගේ විශේෂ චෛත්‍ය ස්ථානවලට අපි ඕන තරම් වන්දනාවට ගිහිල්ලා තියෙනවා. ගෙදර ඉඳලත් පූජා භාණ්ඩ මල් ආදී අරගෙන යනවා. සමහර වෙලාවට ඒ ස්ථාන අවට තියෙන තැන් වලින්
මල් ආදී අපි අරගන්නවා චෛත්‍යයට පූජා කරන්න. දැන් මේ කාන්තාව වැටකොළු මල් 4කුත් අරගෙන චෛත්‍ය ළඟට යන ආකාරයයි මල් වට්ටියක් අරගෙන අපි චෛත්‍ය ළඟට යන ආකාරයයි අතර වෙනසක් තියෙනවද කියලා කල්පනා කරලා බැලුවොත් මම හිතන්නේ වෙනස අහසට පොළොව වගේ කියලා. ඕන තරම් අපි ඒ බව එවන් උතුම් ස්ථානවලදී දකිනවා. භාග්‍යතුන් වහන්සේ ළඟට යනවා කියන සංඥාවක්වත් නැති අය තමයි 99%ක්ම ඉන්නේ. නමුත් මේ කාන්තාව මේ චෛත්‍ය රාජානන් වහන්සේ දිහා බලන්නේ ජීවමාන භාග්‍යතුන් වහන්සේගේ ශරීරය දිහා බලනවා වගේම. සත්තු ශරීර මුද්දිස්ස අරමුණු කරලා තියෙන්නේ ශාස්ත්‍රු ශරීරයයි. ඇය මල් 4ක් අරගෙන චෛත්‍ය දිහා බලාගෙන මේ පාරේ එනවා. හැබැයි පාරේ තියෙන කිසිම දෙයක් ඇයට අරමුණු වෙන්නේ නැහැ. ඇගේ හිත පුරාම මේ වෙලාවේ වැඩ ඉන්නේ භාග්‍යතුන් වහන්සේ. ඒ ශ්‍රද්ධාවෙන් තමයි චෛත්‍ය ගාවට යන්නේ. මේ වෙලාවේ පැටව දාපු එළදෙනක් පාරයින් හිටියා. නමුත් ඒ ගැන සංඥාවක්වත් ඇයට නැහැ. ළඟින් එනකොට ඒ එළදෙන බොහොම දරුණුයි, මොකද පැටියා ඉන්න නිසා. මේ කාන්තාවට ඇන්නා. එතනම මැරිලා වැටෙන්නම ඇන්නා. පින්නතුනි, මල් 4ක් අතේ තියාගෙනම ඇය මැරිලම වැටුණා. නින්දෙන් පිබුදුනා වාගේ ඇය තව්තිසා දිව්‍ය ලෝකේ සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේගේ කෝටි 2කමාරක් පරිවාර දිව්‍යාංගනාවන් අතර හැම සම්පතකින්ම ඒ දිව්‍යාංගනාවන් අභිභවනය කරලා තමන්ගේ තේජසින් ඒ සියලු දෙනාම යට කරගෙන තමයි තව්තිසාවේ උප්පත්තිය ලැබුවේ. ඒ දිව්‍යාංගනාව දැක්කට පස්සේ සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේටත් මහා පුදුමයි. මේක මහා ආශ්චර්යයක්. මේ සියලුම දිව්‍යාංගනාවන් අභිභවනය කරනවා අය. සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ මේ වෙලාවේ තමන්ගේ දිව්‍යාංගනාවනුත් ආරක්ෂක දෙවිවරුත් පිරිවරාගෙන නන්දන උයනට විනෝද වෙන්න යන්න සූදානම් වෙලා ඉන්න අවස්ථාව. මේ දිව්‍යාංගනාව දැකලා සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ අහනවා මේ දිව්‍යාංගනාවකින්, පීත වත්තේ පීත දජේ පීතා ලංකාර භූසිතේ පීත චන්දන ලිප්තාංගේ පීත උත්පල මාලිනී. විශේෂයෙන් සඳහන් කරනවා මේ දිව්‍යාංගනාවගේ ශරීරයත් ශරීරයේ පැළඳලා ඉන්න ආභරණත් ඒ වගේම ඇයට දරාගෙන ඉන්න කුඩ කොඩි සේසත් ඇගේ විමානය මේ ආදී සියල්ලම රත්තරන් පාටින්ම බැබලෙනවා. ඒ විමානයේ ඇතුලේ තියෙන අනික් සියලුම උපකරණ ආදී මේ සියල්ලමත් රත්තරන් පාටින්ම බැබලෙනවා. ඒකයි මේ පීත විමාන කියලා කියන්නේ. රත්තරන් කහ පාටට හුරුයි. ඉතින් ඇයට පහළ වෙලා තියෙන මුළු විමානයේම ඝන රත්තරන්. ඒ විමානයේ අවට තියෙන විමානයට අයිති හැම දෙයක්ම රත්තරනින්ම තමයි පහළ වෙලා තියෙන්නේ. ඇගේ ශරීරයත් රන්වන් පාටයි,
කෝටි 2කමාරක් දිව්‍යාංගනාවන් අභිභවනය කරලා රූප సౌందර්යයෙන් ඊටාම ඉහළයි. ඉතින් ඒ නිසා යහන්නේ මනුස්ස ලෝකේ ඉන්න කාලේ මොන වාගේ මහ කුසල කර්මයක් කරලද ඔබ මේ තරම් ආශ්චර්යමත් විදිහට ඉපදුනේ කියලා. ඒ වෙලාවේ සඳහන් කරනවා කෝසාතකී නාම ලත්ති බන්තේ කිත්තිතා අනභිජ්ජිතා තස්සා චත්තාරි පුප්පානි තූපං අභිහරින් අහං. ස්වාමීනි සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ කෝසාතකී නාම ලත්ති බන්තේ මේ මනුස්ස ලෝකේ තියෙනවා කෝසාතකී කියලා නමක් තියෙන වැලක්. කිත්තිතා ඊතාව කීර්තිමත් බොහොම ප්‍රසිද්ධයි. අනබිජ්ජිතා ඒ වුණාට කවුරුවත් වැඩි ගණන් ගන්නේ නැහැ. ඒ වැල බොහොම ප්‍රසිද්ධයි. නමුත් කවුරුවත් ගණන් ගන්නේ නැහැ. තස්සා චත්තාරි පුප්පානි තූපං අභිහරින් අහං. ස්වාමීනි මා විසින් එයින් මල් 4ක් කඩාගත්තා. චත්තාරි පුප්පානි තූපං අභිහරින් අහං. මං මේ මල් 4ත් අරගෙන චෛත්‍ය දිහාවට ගියා. සත්තු ශරීර මුද්දිස්ස විප්පසන්නේන චේතසා නාස්ස මග්ගං අවෙක්කිස්සං තදග්ග මනසා සති. ස්වාමීනි ඒ මල් 4 අරගෙන චෛත්‍ය දිහාවට යනකොට මම මේ චෛත්‍ය දැකලා අරමුණු කරගත්තේ ශාස්ත්‍රුන් වහන්සේගේ ජීවමාන ශරීර ධාතුවයි. මගේ හිත භාග්‍යතුන් වහන්සේගේ ජීවමාන රුව මනසින් දකිමින් ඊටාම ප්‍රසන්න වෙලයි තිබුණේ. නාස මග්ගං අවික්කිස්සං තදග්ග මනසා සති. තතෝ මං අවදී ගාවි තූපං අපත්ත මානසං තංචාහං අபிසංචේයං බීයෝ නූන ඊතෝසියා තේන කම්මේන දේවින්ද මගවා දේව කුංජර පහාය මානසං දේහං තව සහව්‍යත මාගතා. සඳහන් කරනවා නමුත් ස්වාමීනි මම අරගෙන ගියපු මේ මල් 4 මට චෛත්‍යයට පූජා කරගන්න බැරි වුණා. එළදෙනක් විසින් පහර දීලා මම මගදී මරණයටපත් වුණා. නමුත් ස්වාමීනි මගේ හිතේ තිබිච්ච පැහැදීම නිසා ශාස්ත්‍රු ගෞරවය නිසා ශ්‍රද්ධාව නිසා මම මරණයටපත් වෙලා තේන කම්මේන දේවින්ද ආන් ඒ කර්මයෙන් ඒ කුසල කර්මයෙන් මගවා දේව කුංජරේ මගවා කියලා කියනෙත් පින්නතුනි සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේට කියන නමක් ප්‍රකෘති නාමය. දේව කුංජර කියලා කියන්නේ සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේටම කියන විශේෂ නමක්. පහාය මානසං දේහං තව සහව්‍යත මාගතා. අංගේ පැහැදුණු හිතින් මම ඔබ ළඟ ඉපදුනා. නමුත් මල් පූජා කරගන්න ලැබුණා නම් ස්වාමීනි මම මෙහෙ ඉන්නේ නැහැ. මීට වඩා උසස් තැනක තමයි උපදින්නේ. එතකොට මොනවද පින්නතුනි මේ කෝසාතකී කියලා කියන්නේ? කෝසාතකී කියලා කියන්නේ වැටකොළු වලට. වැටකොළු වැල මනුස්ස ලෝකේ හරි ප්‍රසිද්ධයි. හැබැයි ඇය සඳහන් කරනවා වගේ කවුරුවත් ඒ තරම් ගණන් ගන්නේ නැහැ. කිත්තිතා අනබිජ්ජිතා. එතකොට වැටකොළු මල් 4ක් තමයි චෛත්‍යයට පූජා කරන්න අරන් ගිහිල්ලා තියෙන්නේ. වැටකොළු මල් කහ පාටයි. ආන්ගේ වර්ණයේ සහිතවම තමයි ඇයට සියල්ලම රත්තරණින් ලැබෙන්නේ. පීත විමාන කියලා සඳහන් කළේ ඒකයි. මේ කතාව අහගෙන හිටපු සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ බොහෝම සතුටටපත් වෙනවා. ඒ වගේම පුදුමයටපත් වෙනවා. මේ වාගේ සුළු පූජාවක්
භාග්‍යතුන් වහන්සේ ළඟ වෙනුවෙන් කරන්න හිතලා. නමුත් පූජාවද කරගන්න නොලැබිලත් මේ තරම් උසස් තත්වයක උපතක් ඇයට ලැබුණ කියන කාරණාවත් එක්ක. පින්නතුනි උසස් තත්වයක උපතක් කියලා කිව්වේ. තව්තිසාවේ උපදින්න ලැබුණා සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේගේ පරිවාර දිව්‍යාංගනාවක් වෙලා. එතකොට කලින් හිටපු දිව්‍යාංගනාවන් ප්‍රමාණය කෝටි 2.5ක් කියලා අපි සිහිපත් කළා. ඉතින් දිව්‍යාංගනාවන්ම කෝටි 2.5ක් රූපයෙන් අභිභවනය කරන්න මොන තරම් සුන්දර රූපයක් ඇයට තියෙන්න ඇද්ද කියන කාරණාව අපිට කොහොමවත් වැටහෙන්නේ නැහැ. ඒකයි සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේත් පුදුමයටපත් කළා කියලා සිහිපත් කළේ. අන්න ඒ නිසා සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ මාතලී කියන තමන්ගේ රතාචාර්යයට ආමන්ත්‍රණය කළා. තස්ස මාතලී අච්චේරං චිත්තං කම්ම පලං ඉදං අප්පකම්පී කතං දෙය්‍යං පුඤ්ඤං හෝති මහප්පලං. මාතලී දිව්‍ය පුත්‍රයාට ආමන්ත්‍රණය කරනවා. ඒ සියලු දෙවියන්ටම තමයි පින්නතුනේ ආමන්ත්‍රණය කරන්නේ. සියලු දෙවියන්ම නියෝජනය කරමින් මාතලී දිව්‍ය පුත්‍රයාට කතා කරනවා. එතකොට හැම දෙවියෙක්ම බලනවා. කතා කරලා කියනවා බුදුරජාණන් වහන්සේගේ ආශ්චර්යමත් ගුණයක් බලන්න. දිය යුතු දාන වස්තුව ස්වල්ප වී නමුත් කුසලයේ මහත්ඵල වන්නේ. ස්වල්ප වූ දානයක් දුන්නත් දෙන පුද්ගලයාට ඊටා මහත්ඵල වූ කුසලයක් ලැබෙනවා. ඒක භාග්‍යතුන් වහන්සේ සතු ආශ්චර්යයක්. ඒ ආශ්චර්යය බලන්න බුදුරජාණන් වහන්සේ කෙරෙහිද බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලා කෙරෙහිද පහන් සිත් ඇතුව යමක් පූජා කරනවද ඒ සිතේ පහන් බව නිසා ආනිසංසය ඊටම උසස් වෙනවා. ඒ නිසා සඳහන් කරනවා මාතලී සියලු දෙවියන්ට දැනුවත් කරන්න. නන්දන උයනට යන ගමන නතර කරන්න කියලා. උයනට ගිහිල්ලා විනෝද වෙනවට වඩා වටින් නැද්ද භාග්‍යතුන් වහන්සේ උදෙසා පූජාවක් කරගන්න එක. හැමෝටම ලෑස්ති වෙන්න කියන්නේ. චූලාමණි සෑය වඳින්න යන්න. සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ උයන් කෙලියට යන ගමන නතර කරලා සියලුම දෙවි දිව්‍යාංගනාවන් පිරිවරාගෙන චූලාමණි සෑය ළඟට ගිහිල්ලා 7 දවසක් එක දිගටම පූජා පවත්වනවා. මේ තරම් මහා කුසල් සම්භාරයක් රැස් කරගන්න තියෙන උතුම් අවස්ථාවක්. ක්‍රීඩා කර කර නාස්ති කරන්න අවශ්‍ය නැහැ කියලා හිතලා. භාග්‍යතුන් වහන්සේගේ උසස් ආශ්චර්යයක් කියලා සඳහන් කළේ. පින්නතුනි යම් කෙනෙක් හිත පැහැදීමෙන් යමක් කරනවා නම් එහි කුසල කර්මයේ ඊටාම බලවත්. අපේ භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ සිදුවීමක් තමයි මේ පීත විමාන වස්තුවේ සඳහන් කරලා තියෙන්නේ. එතකොට ධර්ම දේශනාව සිදු කරනකොට භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළ ධර්මයක් කියලා සිහිපත් කරාම කෙනෙක් හිතන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ සිදුවීමක් නම් මේ සඳහන් කරන්නේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළ කියලා කොහොමද කියන්නේ කියලා. භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ භාග්‍යතුන් වහන්සේ උදෙසා ධර්ම රත්නයේ සංඝ රත්නයේ උදෙසා යම් පූජාවක් යම් කෙනෙක් කරනවා නම් ඒක මොනතරම් මහත්ඵලද කියන කාරණාව භාග්‍යතුන් වහන්සේම දේශනා කරලා තියෙනවා කලින්. සමහර වෙලාවට භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා යම් කෙනෙක් යම් පින්කමක් කරනකොට හිත සම කරන්න පුළුවන් නම් ඵලය සමානයි කියලා.
භාග්‍යතුන් වහන්සේමයි මේ කරුණ අපිට දේශනා කරන්නේ. පින්නතුනි මෙහෙම හිතන්නකෝ. දැන් මෙතන සඳහන් කරන්නේත් භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ ධාතුන් වහන්සේලා තැන්පත් කරලා හදාපු චෛත්‍යයට කරන පූජාවක් ගැන. කරන්න සූදානම් කළ පූජාවක්. ඉතින් භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ දේශනා කරනවා යම් කෙනෙකුට පුළුවන් නම් හිත සම කරන්න. ඒ කියන්නේ සර්වඥ ධාතුන් වහන්සේ නමක් ළඟ. එහෙම නැත්නම් බෝධින් වහන්සේ නමක් ළඟ. පිළිම වහන්සේ නමක් ළඟ හිත සම කරන්න පුළුවන් නම් තිට්ඨන්තේ නිබ්බුතේ චාපි සමේ චිත්තේ සමම්පලං. එහි ඵලය සමානයි කියලා. ජීවමාන භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න කාලේ භාග්‍යතුන් වහන්සේට යම් පූජාවක් කරලා ලබනවා නම් උසස් කුසලයක් භාග්‍යතුන් වහන්සේ නැතත් චෛත්‍යයට බෝධින් වහන්සේට පිළිම වහන්සේට යම් කෙනෙක් භාග්‍යතුන් වහන්සේ අරමුණු කරලා යම් පූජාවක් කරනවා නම් එයින් ලැබෙන ඵලයයි ජීවමාන භාග්‍යතුන් වහන්සේට පූජාවක් කරලා ලබන ඵලයයි දෙක අතර වෙනසක් නැහැ කියලා මේ සඳහන් කරන්නේ. ඒ කරුණ භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න කාලේ දේශනා කළේ. එතකොට අද කොහොමද ඒ කාරණාව අපි සිද්ධ කරන්නේ? ඒ කාරණාව කෙටියෙන්ම සඳහන් කළොත් පින්නතුනි ඔබට යන්න ලැබෙනවා සමහර වෙලාවට විහාරස්ථානයකට ගියහම ධාතුන් වහන්සේලා වැඩ ඉන්න සුගන්ධ කුටියකට ධාතු මන්දිරයකට. එහෙම නැත්නම් පිළිම වහන්සේලා වැඩ ඉන්න විහාර මන්දිරයක් ඇතුළට. එහෙම නැත්නම් චෛත්‍ය මළුවට. අපි මුලින් සඳහන් කළානේ අපි ඕන තරම් ওই විශේෂ චෛත්‍ය ස්ථාන වලට වඳින්න යනවා. විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධිරාජානන් වහන්සේ වැඩ ඉන්නේ මහමෙවුනා වූනේ බෝධින් වහන්සේ වැඩ ඉන්න තැනටත් අපි යනවා. අෂ්ටඵලරුහ දෙතිස්ඵලරුහ මේ ආදී විශේෂ බෝධින් වහන්සේලා වැඩ ඉන්න තැන්වලටත් වන්දනාමාන කරන්න අපි යනවා. එතකොට මෙතන සඳහන් කරන්නේ ජීවමාන බුද්ධ සංඥාවක් තමන්ගේ හිතේ ඇති කරගෙන මනාව හිත සම කරගන්න කියලා. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්නවා කියන සංඥාවෙන් තමයි එතෙන්ට යන්න ඕනේ. අර කාන්තාවත් යන්නේ එහෙමයි. සත්තු ශරීර මුද්දිස්ස භාග්‍යතුන් වහන්සේගේ ජීවමාන ශරීර ධාතුවයි අරමුණු කරන්නේ. අපි හිතමු පින්නතුනේ අපිට විහාරයට යන්න අවස්ථාව ලැබුණා කියලා. අපිට පුළුවන්ද හිත සමකලොත් භාග්‍යතුන් වහන්සේ විහාරය ඇතුලේ වැඩ ඉන්නවා නම් දැන් ඒ චේතනාව යන්නේ මේ යන්නේ භාග්‍යතුන් වහන්සේගේ සුගන්ධ කුටියට. එහෙනම් භාග්‍යතුන් වහන්සේ ඇතුලේ වැඩ ඉන්නවා. අපි දන්නවා. ගල් වලින් මැටි වලින් හදාපු පිළිමයක් තමයි ඇතුලේ වැඩ ඉන්නේ කියලා. භාග්‍යතුන් වහන්සේගේ රුව වගේ කියලා හිතලා හදාගත්ත රූපයක්. නමුත් ඒ භාග්‍යතුන් වහන්සේගේ රුව වගේ රූපයක් නෙමෙයි තියෙන්නේ. අපිට පුළුවන් ප්‍රමාණයනේ. මීට කලිනුත් දේශනාවල් වල සඳහන් කරලා තියෙනවා. මේ ලෝකේ රන් රිදී මුතුමැණික් දියමන්ති ආදී විශේෂ මාණික්‍ය වර්ගයන්ගෙන් බුදුරජාණන් වහන්සේගේ රූපය හදලා තියෙනවා. නමුත් වින්නතුනි එවන් වූ ප්‍රතිමාවන් වලින් ඉදිකටු මුනතක තරම් ප්‍රමාණයක්වත් භාග්‍යතුන් වහන්සේට සමාන නැහැ. නමුත් මේ අපට පුළුවන් ප්‍රමාණය. මිත්‍යා දෘෂ්ටිකයෝ සමහර වෙලාවට දොස් කියනවා අහන්න ලැබෙනවා. මේ ගල් වැලි වලින් හදාපු පිළිම වලට දන් දීලා ලැබෙන ආනිසංසය මොකද්ද කියලා. සමහර අය අහනවා ඔබලා තියාපු දාණය
මැටි පිළිමේ වළඳලා තිබුණද කියලා. නැත්තම් ඒ දාන වේල වළඳලා තිබුණද අරන් එන්න කලින්. එහෙම නැත්තම් මොකටද දුන්නේ? මැටි වලින් හදාපු පිළිමයක් ළඟ මෝඩ වැඩක් නෙමෙයිද ඔය කරන්නේ. බුද්ධ පූජාව කරන්න ඕනද? එහෙම ප්‍රශ්න කර කර බුද්ධ පූජාව පවා නවත්තන්න කටයුතු කරන අය ඕන තරම් ඉන්නවා. ඒ ධර්ම කාරණාව දන්නේ නැති නිසා. භාග්‍යතුන් වහන්සේට පූජා කරන දාන වේල නවත්තන්න මේ ලෝකේ කාටවත් බෑනේ පින්නතුනි. භාග්‍යතුන් වහන්සේගේ සිව්පසයට අන්තරාවක් කරන්න කාටවත් බැහැනේ. ඒ කරුණු ධර්මයේ සඳහන් කරලා තියෙනවා. අපි මේ දානේ ටිකත් අරගෙන මේ විහාරයේ ඇතුළට යන්නේ අර ගල් වැලි වලින් හදාපු පිළිම වහන්සේ අරමුණු කරලා නම් අපිට පින් සිද්ධ වෙන්නේ නැති බව ඇත්ත. නමුත් අපි මේ යන්නේ ජීවමාන භාග්‍යතුන් වහන්සේ මේ විහාර මන්දිරයේ ඇතුලේ වැඩ ඉන්නවා කියන චේතනාවෙන්. විහාරස්ථානයක විහාර මන්දිරය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේට වැඩ ඉන්න තමයි මේ කුටිය හදලා තියෙන්නේ. සංඝා වාසයට වඩා බොහොම උසස් විදිහට තමයි විහාර මන්දිරයේ වැඩ ටික නිමා කරලා තියෙන්නේ. ඒ භාග්‍යතුන් වහන්සේගේ කුටියේ. එහෙනම් භාග්‍යතුන් වහන්සේට කුටියක් හැදුවේ ජීවමානව වැඩ ඉන්න කියන සංඥාවෙන්. එහෙමනම් මේ විහාර මන්දිරයේ දොර ළඟට ගිහිල්ලා අපි දොර අරින්න කලින් භාග්‍යතුන් වහන්සේට කතා කරන්න ඕනේ පින්නතුනි. ඒ තමයි ජීවමාන සංඥාව කියලා කිව්වේ. අතීතෙත් එහෙමනේ. රජවරු, සිටු මැති ඇමතිවරු රහතන් වහන්සේලා ළඟට ගිහිල්ලා අහනවා ස්වාමීනි කෝ භාග්‍යතුන් වහන්සේ අපිට භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙන්න පුළුවන්ද? ඒ වෙලාවේ සඳහන් කරලා තියෙන්නේ මහරජ අර පේන කුටිය දොර වහලා තියෙන කුටිය ඒ තමයි භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න කුටිය. ආලින්දේට ගිහිල්ලා උගුර පාදලා දොරට තට්ටු කරන්න. එතකොට දොර ඇරෙයි කියලා තමයි සඳහන් කරන්නේ. පින්නතුනි මේ රජවරු පවා ගිහිල්ලා පංච කකුද භාණ්ඩ ටික මුදා හැරලා උගුර පාදලා දොරට තට්ටු කරනවා. සඳහන් කරනවා දොරට තට්ටු කරන ස්වභාවයට අනුව භාග්‍යතුන් වහන්සේ දන්නවා කවුද ඇවිල්ලා ඉන්නේ කියලා. මොකද මේ භාග්‍යතුන් වහන්සේගේ සුගන්ධ කුටියේ දොරට තට්ටු කරන ක්‍රම 3ක් තියෙනවා. දොරේ උඩින්ම තට්ටු කළොත් බුදුරජාණන් වහන්සේ දන්නවා දෙවිවරු වැඩම කරලා කියලා. දොරේ මැදින් තට්ටු කළොත් බුදුරජාණන් වහන්සේ දන්නවා මිනිස්සු කවුරු හරි ඇවිල්ලා කියලා. දොරේ යටින්ම තට්ටු කළොත් භාග්‍යතුන් වහන්සේ දන්නවා නාග ලෝකෙන් ඇවිල්ලා කියලා. කෙසේ හෝ තට්ටු කරන ක්‍රමයට අනුව කවුද ආවේ කියන කාරණාව දැනගෙන භාග්‍යතුන් වහන්සේ දොර ඇරෙන්න අදිෂ්ඨාන කරනවා. එහෙම නැත්නම් ශ්‍රී හස්ත ධාතුව දොර දිහාවට දිගු කරනවා. ඒත් එක්කම දොර ඇරෙනවා. වැඩ ඉන්න ආසනෙන් නැගිටලා දොර අරින්න භාග්‍යතුන් වහන්සේ වඩින්නේ නැහැ. ඒක භාග්‍යතුන් වහන්සේ සතු විශේෂ කාරණාවක්. දොර ළඟ ඉන්න පිරිසට අනුකම්පාව නිසා තමයි එහෙම කරන්නේ. මොකද සඳහන් කරනවා භාග්‍යතුන් වහන්සේ දොර විවෘත කරන්න කියලා හිතාගෙන ආසනෙන් නැගිට්ටොත් දොරෙන් එහා පැත්තේ ඉන්න කෙනාගේ හිස ගැලවිලා බිම වැටෙනවා කියලා. භාග්‍යතුන් වහන්සේ තරම් මහ ගුණ කඳක් මා වැනි කෙනෙක් වෙනුවෙන් නැගිටවන්න අපි සමත් නැහැ. ඒ නිසා නැගිටින්නෙත් නැහැ. දොර ඇරෙන්න කියලා අදිෂ්ඨාන කරනවා. වෙනතුනේ නිතර ධර්ම දේශනාවල් වලින් දේශනා කරන කරුණක් තමයි
අපට මේ ජීවිතේ භාග්‍යතුන් වහන්සේ තේරුම් ගන්න බැරි වෙයි කියන එක. මේ කරුණුත් එක්ක යම් දවසක අපිට භාග්‍යතුන් වහන්සේ තේරුණා නම් අපේ විමුක්තිය එතන තියෙනවා පින්නතුනි. අන්න ඒ නිසයි සඳහන් කළේ දොරට තට්ටු කරන්න ඕනේ. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ සුගන්ධ කුටියේ දොර විවෘත කරන්න මට අවසරද? එහෙම කතා කරලා තමයි දොර අරින්න ඕනේ. දොර ඇරලා කුටියට ඇතුල් වෙනකොට මේ සිත සම කරනවා කියන කාරණාව හැබෑවටම අපේ පින්නතුන්ට අවස්ථාවක් ලැබුණා නම් සවැත් නුවර ජේතවනාරාමේ සුගන්ධ කුටිය ඇතුළට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට වඳින්න. පින්නතුනි දොරෙන් ඇතුල් වෙනකොට භාග්‍යතුන් වහන්සේගේ ශරීර ධාතුවෙන් නික්මෙන ෂඩ්වර්ණ බුද්ධ රශ්මිය අපේ ශරීරයේ දැවටෙන්න පටන් ගන්නවා. තව ටික ටික භාග්‍යතුන් වහන්සේට ලං වෙලා වන්දනා කරන්න ලෑස්ති වෙනකොට රශ්මි මාලාව ඇතුළට අපි ඇවිල්ලා ඉන්නේ. භාග්‍යතුන් වහන්සේගේ රස් මාලාව ඇතුළේ ඉඳගෙන භාග්‍යතුන් වහන්සේට වඳින්න අවස්ථාවක් ලැබුණොත් ඒක ජීවිතේ ලබන කොයි තරම්නම් භාග්‍යවන්ත අවස්ථාවක්ද. ආන් ඒ සිතුවිල්ල චේතනාව හැඟීම ඒ සියල්ලම අපි මනසින් අරගෙන තමයි මේ කුටිය ඇතුළට ඇතුල් වෙන්න ඕනේ. ජීවමාන භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න ජේතවනාරාමේ සුගන්ධ කුටිය ඇතුළට යන්න අවස්ථාව ලැබුණොත් කොහොමද ඇතුළට යන්නේ? ආන් ඒ චේතනාවෙන්ම මේ විහාර මන්දිරය ඇතුළට යන්න ඕනේ. දෙවියන් විසින් සුවඳවත් කරපු මේ සුගන්ධ කුටිය ඇතුලේ රෂඩ් වර්ණ රශ්මි මාලා විහිදව ස්වර්ණ වර්ණ වූ බුද්ධ ශරීරයේ ධර්මින් භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නවා. ඒ කුටිය ඇතුළටයි මම මේ යන්නේ. කෙනෙක් භාග්‍යතුන් වහන්සේගේ රුව දැකලා යම් පැහැදීමක් ඇති කරගත්තද ඒ පැහැදීම් මාත්‍රයම පින්නතුනේ අපි සුගතියක උපදවන්න හේතු වෙනවා. නමුත් යමෙක් අකුසල චේතනාවක් ඇති කරගන්නවාද ඒ අකුසල කර්මය අපි නිරේගාමී කරන්නත් හේතු වෙනවා. නමුත් කිසි ගුණයක් නැති කිසි සීලයක් නැති දැකලා පැහැදුන මම සුගතිගාමී කරවන්න තරම් භාග්‍යතුන් වහන්සේගේ දර්ශනයට පුළුවන්. ඒ මහා පුරුෂෝත්තමයන් වහන්සේගේ ගුණ කදම්බේ කවදා තේරුම් ගන්නද? ආන් එහෙම හිත මේ විහාර මන්දිරය ඇතුළට ඇතුල් වෙලා අපේ දානි ටික භාග්‍යතුන් වහන්සේට පිළිගන්වලා අනුකම්පාව ආයාචනා කරලා මේ දානි ටික පිළිගන්න ස්වාමීනි, අපට අනුකම්පා කරන්න ස්වාමීනි කියලා 3 වතාවක් ආයාචනා කරලා පූජා කරන්න පුළුවන් නම් හරියටම පැහැදුණු සිතින් මොනතරම් ආනිසංස ලැබෙනවද කියලා ඔබට තේරෙනවද දැන්? අර කාන්තාව ජීවමාන ශරීරයේ අරමුණු කරගෙන මල් 4ක් අරගෙන චෛත්‍ය ළඟට යනවා, පිටත් වෙලා යනවා විතරයි. චෛත්‍ය ළඟට ගිහිල්ලා මල් පූජා කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. එහෙම වෙලත් ඇය මග මරණයට පත්වීමත් සමගම උපදින්නේ තව්තිසාවේ මේ තරම් සැප සම්පත් සහිතව නම් මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන ඔබට කොයි තරම් අවස්ථාව තියෙනවද සර්වඥ ධාතුන් වහන්සේලා වැඩ ඉන්න මේ උතුම් තැනකට ගිහිල්ලා පින්කමක් කරන්න. ආන් ඒ තැනට යනකොට අනික් සියලුම දෙනා අමතක කරලා අනිත් සියලුම කටයුතු අමතක කරලා ජීවමාන බුද්ධ සංඥාව හදවතේ දරාගෙන චෛත්‍ය දිහා බල චෛත්‍ය ළඟට යන්න උත්සාහ කරන්න.
ජීවමාන භාග්‍යතුන් වහන්සේ ළඟට යන්න ලැබුණොත් කොහොමද යන්නේ? ඒ විදිහටම යනවා කියලා. මග මරුණත් සුගතියේ උපදින බව ස්ථිරයි නේද එතකොට? අන්න ඒ නිසා පින්නතුනි මේ ලැබිලා තියෙන අවස්ථාව කොච්චර වටිනවද? ඒකයි අපි හිතන්න ඕනේ. කොයි තරම් ජීවිතයට කුසල් රැස් කරගන්න තියෙන අවස්ථාවක්ද මේක? භාග්‍යතුන් වහන්සේමයි මේ කරුණ අපිට දේශනා කළේ. මෙන්න මේ විදිහට කටයුතු කරන්න. ඒකෙන් මෙහෙම කුසල් ලැබෙනවා. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ආකාරයටම ඒ ජීවමාන සම්මා සම්බුද්ධ සංඥාව ඇතුව මල් 4ක් කඩාගෙන චෛත්‍යයට යන අතරතුර මරණයටපත් වෙලා දිව්‍ය ලෝකේ උප්පත්තිය ලැබුවා. නාරද කියන මහරහතන් වහන්සේ දිව්‍ය ලෝක චාරිකාවේ වැඩම කරන අවස්ථාවේ මේ පීත විමානය දැකලා ඒ දිව්‍යාංගනාව මුණ ගැහිලා ඒ දිව්‍යාංගනාවත් එක්ක කතා කරලා කරුණු කාරණා දැනගෙන නැවත මනුස්ස ලෝකෙට වැඩියහම සංගීතිකාරක මහරහතන් වහන්සේලාට මේ කරුණ මේ විදිහට පැහැදිලි කරාම උන්වහන්සේලා මේ විමානවත්තු පාළියේ සඳහන් කරලා තියෙනවා. අනාගතේ ශ්‍රද්ධාවන්තයන්ට දැකලා බලලා සතුටු වෙලා තමන් ගැන හිතලා ලැබිලා තියෙන අවස්ථාවෙන් වහ ප්‍රයෝජන අරගෙන සුගතියෙන් සුගතියට ගිහිල්ලා ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් අමා මහ නිවනින් සැනසෙන්න තියෙන අවස්ථාව තවමත් මග හැරිලා නෑ නේද කියන කාරණාව දැනගෙන මහ කුසල් රැස් කරගන්න මේ කරුණු අපේ ධර්මයට එකතු වෙලා තියෙනවා. ඒ නිසා මේ කාරණා දැනගෙන ශ්‍රද්ධා සිත ඇති කරගෙන සර්වඥ ධාතුන් වහන්සේ අරමුණු කරගෙන බොහෝසේ පින්කම් කරන්න. ලංකාවේ ඉපදිච්ච අපි මහ පුදුම වාසනාවන්තයි. තිලෝගුරු භාග්‍යතුන් වහන්සේගේ බුද්ධ රාජ්‍ය කෝටි ලක්ෂයක් සක්වල කියලා සඳහන් කරන්නේ. මේ කෝටි ලක්ෂයක් සක්වලේ වැඩිපුරම ධාතුන් වහන්සේලා වැඩ ඉන්න රටක් තියෙනවා නම් පින්නතුනි ඒ ලංකාව. ඒ කාරණාව නැවත නැවත හිතන්න. ඔබ උපන්න මේ බිම මොන තරම් පුණ්‍යවන්තද කියලා. එවන් බිමක උපදින්න සම්මා දිට්ඨික ජීවිතයක් ලබන්න ඔබ පෙර කොච්චර පින් කරන්න ඇද්ද කියලා හිතන්න. මේක නිකම්ම ලැබුණ උපතක්ද? නෑ, පෙර අපමණ කුසල් වියදම් කරලා මේ ශ්‍රේෂ්ඨ පුණ්‍ය භූමියේ සම්මා දිට්ඨික ජීවිතයක් ලැබිලා තියෙන්නේ. නමුත් ඒ ජීවිතේ නිකම්ම ඔහේ ගෙවිලා ගිහිල්ලාද? නැත්තම් නිකම්ම ඔහේ ගෙවලා දාන්න කල්පනා කරනවද? පින්නතුනි වහ උත්සාහ කරන්න. මේ ලැබිලා තියෙන ස්වර්ණමය අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ලබා ගන්න. එදාට ඔබේ ජීවිතේ හිස් නැති ජීවිතයක්. ජීවිතේ කුසලයෙන්ම පුරවගෙන ශ්‍රද්ධාවෙන්ම පුරවගෙන මෙලවින් සමු අරගෙන සුගතියෙන් සුගතියට ගිහිල්ලා බොහෝසේ සුගති සම්පත් විඳලා ඔබ ප්‍රාර්ථනා කරන උතුම් නිවනත් ඊට පහසුම ආකාරයෙන් මුදුන්පත් කරගන්න අවස්ථාව හදාගන්න ලැබුණ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න භාග්‍යතුන් වහන්සේගේම ආශිර්වාදයෙන් ඔබ සියලු දෙනාටම ශක්තිය, ධෛර්යය, භාග්‍ය වාසනාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ මෝහක්ඛයෝ නිබ්බානං